ලොවෙත්නෑ.com එකට ආයුබෝවන් කියලා පිළිගන්නවා. බලමු අපි කොහොමද මේ වැඩේ කරන්නේ කියලා. ඉස්සෙල්ලාම අපිට එනබල් කරගන්න ඕනේ බුක්මාක් ටූල් එක. ඒකට ඔයාලගේ කීබෝඩ් එකේ කන්ට්‍රෝල් එක ෂිෆ්ට් එකයි B එකයි. එතකොට මේ වගේ බුක්මාක් ටූල් එක එනවා. ඊට පස්සේ අපි දුන්න JavaScript link එක සේව් කරගන්න ඕනේ. ඒකට කරන්න ඕනේ එතනින් අලුත් එකක් සේව් කරගන්න ගිහිල්ලා රයිට් ක්ලික් කරලා ඇඩ් පේජ් මොකක් හරි එතන නමක් දෙන්න. මම දෙන්නම් Facebook friends කියලා. ලින්ක් දෙන්න දුන්න JavaScript එක කොපි කරගෙන මෙතන පේස්ට් කරන්න. මං කලින් කරන් තියෙන්නේ පේස්ට් කරන්නම්. සේව් පේස්ට් කරලා සේව් කරන්න. කරාම මේක පේනවා අපි සේව් කරගත්ත බුක්මාක් එක හදා ලින්ක්. ඊට පස්සේ දැන් ලොග් වෙලා ඉන්නේ මගේ ෆයිල් එකට. ඊට පස්සේ ලොග් වෙලා ඉන්න ගමන් මේක කරන්න. ක්ලික් කරාම තප්පර කිහිපයකින් අපිට බලා ගන්න පුළුවන් වැඩේ වැඩ කරන හැටි කොහොමද කියලා. ඒක තමයි අද මම කියලා දුන්න එක ලොවෙත්නෑ.com එකෙන්. එහෙනම් අලුත් දවසක ට්‍රික් එකකින් හමු. එහෙනම් මං ගිහිල්ලා එන්නම්. හැමෝටම සුබ දවසක්.